ගවේෂණ YouTube channel එකත් එක්ක එකතු වෙන ඔයගොල්ලෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයගොල්ලෝන්ට අරන් වෙලා තියෙන ටිකක් වෙනස් විදිහේ වීඩියෝ එකක්. මොකද මම අද ගෙන්න යන්නේ ඔයාලට unboxing වීඩියෝ එකක්. ඉතින් මම අද unbox කරන්නේ SLT 4G Prolink router එක. ඉතින් මේ වීඩියෝ එක වැදගත් කෙනෙක් ඉන්නවා නම් ඔක්කොම අවසාන වෙනකන් නරඹන්න කියලා මම කියනවා. ඉතින් මම මේ වීඩියෝ එක කරන්නේ මේ SLT 4G router එක unbox කරලා ඉතින් මේකේ තියෙන දේවල් ඔයාලට පෙන්නනවා. මේකත් එක්ක අපිට මොනවද ඒගොල්ලෝ ලබා දෙන්නේ කියලා. මේ router එක අපි මිලදී ගද්දින් ඉතින් මම මේකේ data packages ගැන ඔයාලට විස්තර කිරීමක් කරන්නේ නැහැ. ඉතින් මම unboxing එක විතරයි අද කරන්නේ. ඉතින් වීඩියෝ එක බලන්න. ඇත්තට මේ වැදගත් නැත්තම් වීඩියෝ එක බලන්න එපා කවුරුත්. ඒ කියන්නේ මේ සම්බන්ධව වැදගත් නැති අය ඉන්නවනම් මේ වීඩියෝ එක බලන්න එපා. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. හරි. එහෙනම් මම දැන් මේක ඔයාලට unbox කරලා පෙන්නන්නම්. ඉතින් මෙන්න මේ විදිහට අපිට පුළුවන් මේ box එක open කරගත්තට පස්සේ එයාලගේ SLT 4G router එක බලා ගන්න. ඉතින් මේ තමයි Prolink router එක. ඉතින් අපි මේක මේ cover එකෙන් මේ විදිහට එළියට ගමු. මෙන්න මේක තමයි අපිට ඒගොල්ලෝ දෙන SLT 4G router එක. ඉතින් මේක තමයි router එක. ඉතින් මම මේක පොඩ්ඩක් පැත්තකින් තියාගන්න. ඊට අමතරව අපිට ඒගොල්ලෝ දීලා තියෙනවා quick install and guide එකක්. ඉතින් මේක තියෙන්නේ ඔයගොල්ලන්ට වැදගත් ඉස්සර මේක සඳහන් කරලා තියෙන ඔයගොල්ලෝ මේක කොහොමද ස්ටාර්ට් කරගන්නේ කියලා. මම මේකත් පැත්තකින් තියාගන්න. ඊට අමතරව අපිට තව බලා ගන්න පුළුවන් මේ කොටස ඉවත් කරාට පස්සේ ඒගොල්ලොන්ගේ Wi-Fi router එකට අපිට ලබා දෙන ඇන්ටනා දෙක. ඉතින් මේකත් මම පැත්තකින් තියාගන්න. ඊට අමතරව ඒගොල්ලොන්ගේ power supply cable එක අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට අමතරව LAN cable එකක් අපිට ඒගොල්ලෝ දීලා තියෙනවා. ඊට පස්සේ මම මේ box එක පැත්තකින් තියාගත්තා. ඉතින් අපිට දැන් කරන්න තියෙන්නේ මේකේ SIM card එක enter කරගන්න එක. ඉතින් මෙන්න මේ විදිහට අපිට පුළුවන් මෙන්න මෙතන open කරගන්න. ඒගොල්ලෝ අපිට පොඩි ටික් එකක් දීලා තියෙනවා. ඉතින් මේ ටික් එක open කරගෙන ඊට පස්සේ මෙන්න මේ විදිහට SIM card එක අපිට පුළුවන් මේකට දාගන්න. ඉතින් මේ SIM card එකේ අනවශ්‍ය කැලේ මම අයින් කරලා තියෙන්නේ. ඉතින් මේ ටික් එක open කරගත්තට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ විදිහට මේ SIM card එක වලට දීලා තියෙනවා මෙතන දාගන්න ඕන විදිහ. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඒගොල්ලෝ මේ SIM card එක අපිට install කරන්න කියලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තියලා ඔයාලට පුළුවන් මෙන්න මෙහෙම තියලා මේක ඇත්තටම තද කරන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට දැන් SIM එක හරි මේක ඇතුළට enter වුණා. ඊට පස්සේ මෙන්න මේ මෙතන තියෙන පොඩි pad එකක් මේක අපිට පුළුවන් මේ විදිහට lock කරගන්න. ඊට පස්සේ අපි මේක පොඩ්ඩක් පැත්තකින් තියලා අපි ගමු antenna cables දෙක. ඉතින් මේ තියෙන්නේ අපිට ඒගොල්ලෝ ලබා දෙන antenna දෙක. ඉතින් මේ දෙක අපිට පුළුවන් මේ router එකට සම්බන්ධ කරගන්න. මම ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ මෙතන ඔයාලට පේනවා ඇති තියෙනවා පොඩි pin එකක්. ඉතින් මේ pin එක මෙන්න මේ විදිහට ගලවලා පැත්තකින් තියාගන්න ඔයාලට පුළුවන්. මේ පොඩි pin එකක් ඔයාලට අපිට දීලා තියෙනවා. ඉතින් මේ pin එක අයින් කරාට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඇති මේකේ මෙන්න මේ විදිහට මේක සම්බන්ධ කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට අපිට පුළුවන් මේක සම්බන්ධ කරගන්න. මම අනිත් ඇන්ටනා කේබල් එක මේ විදිහටම සම්බන්ධ කරගන්න. ඉතින් හරි අපේ දැන් router එකේ ඇන්ටනා දෙක සම්බන්ධ කරගෙන ඉවරයි. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේ දෙක සවි කරගන්න. ඉතින් දැන් තියෙන්නේ මෙන්න මේ විදිහට අපි සම්බන්ධ කරගත්ත අපේ SLT 4G router එක. හරි යාළුවනේ දැන් අපි අපේ router එක සම්බන්ධ කරගෙන ඉවරයි. දැන් අපිට කරන්න තියෙන්නේ මේක power එකට සම්බන්ධ කරගන්න එක විතරයි. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් මේක power එකට සම්බන්ධ කරලා මෙතන තියෙන on off switch එකෙන් මේ router එක ඔයා on කරගන්න ඕන. ඉතින් ඒ on කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේ router එක පාවිච්චි කරන්න. ඉතින් යාළුවනේ අද මගේ වීඩියෝ එක වැදගත් කියලා ඔයාලට හිතෙනවා නම් ලයික් එකක් දාන්න. හොඳයි නම් කමෙන්ට් එකක් දාලා ඔයාලගේ අදහසත් මට කියන් යන්න. ඉතින් යාළුවනේ එහෙනම් ඊළඟ වීඩියෝවෙන් හම්බ වෙනකම් ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.